හායි යාළුවනේ, ඔයාලා ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ channel එකෙන් ගේන තවත් වීඩියෝ එකකට. හරි, ඔයාලා thumbnail එකේ දැක්කා වගේ අද අපි කතා කරන්න යන්නේ කොහොමද වෙබ්සයිට් එකක් හදලා ෆ්‍රී එක පබ්ලිෂ් කරගන්නේ කියලා. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හොඳයි, අද අපි වෙබ්සයිට් එක හදන්න Google Blogger භාවිතා කරනවා. මේකට තව විවිධ ක්‍රම තියෙනවා. ඔයාලට ඕන එකක් යූස් කරන්න පුළුවන්. අද අපි යූස් කරන්නේ Google Blogger. හරි, අපි මේක කොහොමද කරගන්නේ කියලා බලමු. ඔයාගේ බ්‍රවුසර් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාගේ ප්‍රොෆයිල් අයිකන් එකට එහා පැත්තේ ඔයාට ඩොට් නමයක් විතර බලා ගන්න හම්බ වෙනවා. එතන ක්ලික් කරන්න. ඊට පස්සේ එතන පල්ලෙහාටම ගියපුවාම ඔයාට බලා ගන්න පුළුවන් බ්ලොගර් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. හරි, දැන් ඔයා ඒක ක්ලික් කරගන්න. හරි, දැන් ඔයා ඔයාට නිව් බ්ලොග් එකක් හදාගන්න ඕනේ. ඒකට නිව් බ්ලොග් කියන තැන ක්ලික් කරගන්න. හරි, දැන් ඔයාට කැමති ටයිටල් එකක් දීලා නෙක්ස්ට් කරගන්න. හරි, ඊළඟට ඔයාට ඔයාගේ වෙබ්සයිට් එකට ඇඩ්‍රස් එකක් දාන්න තියෙනවා. ඔයාට කැමති ඇඩ්‍රස් එකක් දාලා ඔයා සේව් කරගන්න. ඔයා ඔයාගේ බ්ලොග් එකේ තීම් එක වෙනස් කරගන්න ඕනේ. ඒකට ඔයාගේ සෙටින්ග්ස් ටැබ් එකේ උඩ තියෙන තීම් කියලා ඔප්ෂන් එකක්. අන්න ඒ තීම් කියන එකට ක්ලික් කරගන්න. හරි, දැන් ඔයා ඒකේ switch to first generation classic theme කියන එක සිලෙක්ට් කරගන්න. ඔයාට එතන පහළින්ම බලා ගන්න පුළුවන් nav bar කියලා ඔප්ෂන් එකක්. හරි, ඒක ක්ලික් කරලා ඒ nav bar එක ඔෆ් කරලා දාගන්න. හරි, දැන් ඔයා edit HTML කියන එකට යන්න. එතන තියෙන කෝඩ් එක සම්පූර්ණයෙන්ම සිලෙක්ට් කරලා ඒක ඩිලීට් කරගන්න. හරි, අද අපි වෙබ්සයිට් එකේ කෝඩ් එක ලියා ගන්න මම AI එකක් යූස් කරනවා. ඔයාලට කැමති AI එකක් යූස් කරගන්න පුළුවන්. හරි, මම ඔයාලට උදාහරණයක් විදිහට මේ පෙන්නන්නේ පොඩි වෙබ්සයිට් එකක් හදාගන්න විදිය. ඔයාලට මෙතන ඔයාලට කැමති, ඒ කියන්නේ ඔයාගේ ඕන අදහසක් තියෙනවා නම් ඒකට අදාළව කෝඩ් එක ලියව ගන්න පුළුවන්. හරි, අපි බලමු අපේ කෝඩ් එක කොහොමද අපිට AI එකෙන් ලියලා දෙන්නේ කියලා. හරි, දැන් ඔයාලට ලියලා දෙන්න තියෙන කෝඩ් එක කොපි කරගන්න. දැන් ඔයා කොපි කරගත්ත කෝඩ් එක අපේ බ්ලොග් එකට අරන් ඇවිල්ලා පේස්ට් කරගන්න. හරි, දැන් ඔයා දැන් සේව් කරගන්න. දැන් ඔයා එකක් බැක් වෙලා එතන තියෙනවා view blog කියලා ටැබ් එකක්. හරි, දැන් ඔයා එතන ක්ලික් කරගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි ලියපු වෙබ්සයිට් එක එතන ඩිස්ප්ලේ වෙලා තියෙනවා. හොඳයි, ඔයාට කැමති වෙබ්සයිට් එකක් මෙතනින් ඩිසයින් කරගන්න පුළුවන්. ඊට අමතරව අපිට ඕන විදිහට මේක කස්ටමයිස් කරගන්නත් පුළුවන්. ඔයාලට මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. අපි ඉස්සරහට කතා කරමු මේ වෙබ්සයිට් වලින් අපි ආදායමක් උපයන්නේ කොහොමද කියලා. හොඳයි, අද අපි ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.